ಹಾಯ್ ಅಲ್ಲೋ ನಿಂಗೆ ಸುಖದಾಸ ಕೇರ ಬಿಲಿ ಗಣ ಅಪ್ಪ ಯೂಟ್ಯೂಬ್ ಚಾನಲ್ ಗೆ ತವತ್ ನೀ ವಿಡಿಯೋ ಕಟೆ ತಿಂಗ್ ಅದಾಪಿ ಅರಂಗ ವಿಲ್ಲದ ಏನೋ ಹೋಗಲೊಂಡೆ ಗೊಡಾಕ್ ಮ ಗೊಡಾಕ್ ಕದಗತ್ತನು ದಯಾಕರ ಏನು ಇದಿಂಗ್ ಅದಮಂಗ್ ಅರಂಗ ವಿಲ್ಲದ ಏನೋ ಹೋಗಲೊಂಡೆ ವಾಟ್ಸಪ್ ಫಿಲಿಮ್ ಅಂದೋ ದಯಾ ಇದಿಂಗ್ ದೆಂ ಕಾಲೆ ಗೊಡಾಕ್ ಕಾಯ್ ಪಾಲ್ಚಿ ಗಣ ದಯಾತ್ಮೇ ವಾಟ್ಸಪ್ ಕಿಯನ್ ಇದಿಂಗ್ ವಾಟ್ಸಪ್ ದೇನಿಗೆ ಹೋ ಆಫೀಸ್ ವಡೆ ವರ್ಲ್ಡ್ ಎಡ್ಯುಕೇಷನ್ ವರ್ಲ್ಡ್ ವಗೇಮೆ ಅನಿತ್ ದೇವಲ್ ವರ್ಲ್ಡ್ ಮೇಗ ಅನಿವಾರ್ಯಮೆ ಅದ ವೆದಗತ್ತನ ದಯಾಕ್ ಇದಿಗಡ ತಮೈ ಮಮನ ಇದನ್ನ ಇಡೀ ಮೊಗಲಂಟ ವಾಟ್ಸಪ್ ಮೆಸೆಂಜರ್ ಕೇಳ ತಿಳುವಾಮ ಮೊಗಲಂತ ಫೋನ್ ಕಟ ಪಿ ಸಿ ಕಟ ಲ್ಯಾಪ್ಟಾಪ್ ಹಾಗೆ ತವತ್ ಹೆಮ ದೇವ್ ಕಾಕ್ ದಯಾಕ್ ಮತಿಯೋ ಇಡೀ ಇವಾಗೇಮ ಮೊಗಲಂಟ ಹೆಮ ವೇಲಾವೆಮ ಚಾಟ್ ಕಾಣ ತಿಯೋ ಮಾರ್ಗಯಾಕ್ ಇದಿಗಡ ಮೇಗ ಗಣ್ಣ ಪುಳುವ ಇಡೀ ಏಕನೇಮೆ ಮಂಗದಾರಂಗ ಇಲ್ಲ ತಿನ್ನೇ අදමං අරංගවිල තින්න ඕගලන්ට මාසයක් පුරාවටම ඩේට කැපෙන්න්න නැතුව රුපියල් පණහකට විත දවස් තිහකට කොහොමද ඔගලන්ගේ වත්සැ ඩේට කැපෙන්න්න නැතුව පාවිච්චි කරන්න කියලා අන්න ලිමිටට් ඉතින් නක කරන්න ඔගලන්ට රුපියල් පනාකර ලොඩ්ඩ අදන්න වෙනවා ඉතින් ඒ අපි හිස්සල්ලාම කියන්න ඕනේ ඉතින් මේ මංමකට ගන්න රුපියල් සීය කඩ්ඩයක් තියන්නේ අනුන මේ මොබිටෙල් කාඩ් එක තිම්මං මේක තමයි පාවිච්චි සීකාඩ් ඉති ඔලන්ටක් පුළුවන් ත රුපියල් පණහ කාඩ්ඩයක් පාවිච්චි කරන්න බලාගු එක තන්න ඔගලන්ට ඕන වෙන්නේ ඉතිං බලම් කොම දාගන්න කියලා ම මේ කාඩ් එක හූරගෙන ඉන්නවා හරිඉතිං මන්ද එම එක හූරගෙන ඉවරයි ඉට පස්ස ඕගලන් සුපුරදි බරිදිම ඔගොලන්ගේ ඩේට දාන්න ඔගොලන් යන්න ඕනේ වාගේ ෆෝන් එකට ගිහින් ඔවාට දාගන්න පුළුවන් තරුවයි එකසිය දෙක මාගේ මෙන්න මේගේ දාගන්න පුළුවන් ආගේ පින් නම්බේක හරි ඔගලන්ට බලාගන්න පුළුවන් මන්ද මේක ඩයිල් කරගෙන ඉන්නවා ඉතින් ඔගල මේ කරුණාමේ ඩේටදම් දාලා වැඩක්වෙන්න නැහැ ඔගලන් ඉතින් බලාගන්න පුළුවන් හන්ඩ කාඩ්ඩ දෙමට පස යහැ රීජාජ් අර හන්ඩ කවන්් බලන්ස් ඉස් හන්ඩ කියල පෙන්වන හරි ඔොන මේක පණහකාඩයක් වුණ දාගන්න පුල ඉළඟට ඔගලන් ඩයිල් ගන්න ඕන හැස් එකසි ඇත්ත හැස් කියල ඩයිල් කරලා අන්න මේ වගේ මතින් මේ ගුවෙන්න්න මොබිටෙල් සඳහා පමණි එක ගොඩක් මෝගොලන් දැනගෙන ඉන්න ඕනේ හරි ඔල බලගල ඊනකට එකන්න කොලාගන්න මෙතුන් මෝගලන්ට පේනවා කටෙන් බේස් ප්ලෑන්් කියලා මෙතන තියෙන කටෙන් බේස් ප්ලෑන්් කියලා තැන ඔනල් පේන ඇතිමන්ගේ ටච්චක තියෙන හය පෙනියට තම තියන්නේ දෙවා එතන හය කියලා දාගෙන ඒක ඩයිල් කරන්න ඕනේ ඊළඟට ඔගලන් මෙතන ඉන්ස්ටන් මැසේජින් කියන තැන්ට තුන දීල සෙන්ඩ් කරන්න ඕනේ ඊළඟට ඔගලන්ට මෙතන ඉන්ෆෝමේෂන් කියන තැන්ට ගිහින් බලාගන්න පුළුවන් මේක තියෙන දේවල් මොනාද කියලා එක දීලා සෙන්ඩ් කරන්න ඕනේ ඊළඟට ඔවුන් බලාගන්න පුළුවන් අන්ලිමිටඩ් වක්සැබ් බයිබ ඇන් ඉමෝ ෆෝ ආර හතලිස් නමය ටැක්සවා ඔය වගේම චාර්ජස්ම ඇප්ලයි ෝ බැක්ග්‍රවන්් ක්ෂල්ටත් එක බලපානවා කියරතිීම වගේම වැලිට ෝ 30 ඩේස් දවස්ති හැයි බලංගුවෙන්නේ ඉතින් මොකලන්ට මේ ඇක්ටිවේට් කරගන්න පුළුවන් මාත් දැන් ඇක්ටිවේට් කරගන්න දැන් අපි මෙතැන්ට දෙක දීලා ඇක්ටිවේට් කරගන්න හරි බලාගන්න පුළන් යහැ ඇක්ටිවේටර්
इंस्टेंट मैसेजिंग अनलिमिटेड प्लान डेटा चार्जेस में फो बैकग्राउंड नब्स की वो दीना हरी दी वांगो लांटा मेतनी पासे बुड़वा वो लांगे व्हाट्सएप दूर का तो ना मार्च जाले वैसी है ना का अनलिमिटेड चैट करने कॉल करने उन हम देख कर करने व्हाट्सएप मार गया सा इमो वाइब तूना में करने बुड़वा दिन ये ना अभी आधा दिन है ना मैं वीडियो के पीले मंदर मुकाबला दे देती है ना आने वाले कमेंट करने वाले में लाइक के उद्दा आगे ना अभी यूट्यूब चैनल आप सब्सक्राइब करेंगे ना दिन ये ना अभी आधा दिन है ना मैं अभी यूट्यूब चैनल है।